අපි මුලින්ම ටොම් කැට් එක අරිනකොට අපිට day 7 වල 7ක් හම්බ වෙනවා. බලමු මොකක්ද හම්බෙන්නේ. මම මේකට හම්බුනේ කන්නඩි දෙකක්. ඔය කට්ටියට ඒක ටයිට් කරන්න පුළුවන්. ඔය කට්ටියට මම අද මේ මගේ channel එකෙන් ඔයාලට කියන්න ගන්නේ ටොම් කැට් එකේ නිකන් ලේසියෙන් ඔයාලට level යන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒකට ඔයාලට ටිකක් මම කියන්නේ මොකද මේ වැඩේ කරනවා නම් ඔයාලට කොලාරියක් කරන්න ඕන වෙනවා. ඊට පස්සේ මම ගෙලින්ම යනවා. මම මේක දැන් පටන් ගත්තා තමයි ඔයාලට වීඩියෝ එකක් දෙන්නේ. මම දැන් ලයිසන්ට ගියා. හරි 100 කියලා ගන්න. ඔය කට්ටිය මේකේ හුරුතල් කරන හොඳම ක්‍රමේ ඔන්චිල්ලාවයි. මේකෙන් ඉක්මනට ඔය කට්ටියට හුරුතල වැඩි කරගන්න පුළුවන්. ඔය කට්ටියට දැන් මෙතන කරුණාට පස්සේ ලෙඩක් හැදෙන්න ඉඩ තියෙනවා. දැන් මෙයාට ඔළුවේ කැක්කම තියෙන්නේ. මේක හරිය කියලා. ඒකට ගුවන් යාන රෙට්ටයක් හම්බ වෙනවා. මම ඔය කට්ටියට කියපු විදියට දැන් මේක කරන්න යන්නේ. එතන මුලින්ම යනවා හෝම් ස්ක්‍රීන් එකට. ඊට පස්සේ ඔය කට්ටිය දන්නවා ඇති සෙටින් එකට යනවා. සෙටින් එකට ගිහින් සෙටින් එකේ අන්තිමේ තියෙන date and time. ඊට පස්සේ අපි set day අද ජනවාරි 2020 ජනවාරි 12. ඔය ජනවාරිම තියලා 2020 ම තියලා 12 දවසට 13 දාලා නැවතත් ටොම් කැට් එකට යන්න. එතකොට සේරම මෙහෙම බයිනවා. මොකද ඒ දවස් වෙනස් කරනකොට මෙහෙම වෙනවා. ඔයාලට මේ විදිහට ගන්න පුළුවන්. මේ වීඩියෝ කියනවා මගේ නම යාසිත්. මගේ සුහුදාගෙන නම හිමංග. ඔයාලට මේක දෙයක් ඉගෙන ගන්න මට ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ස්තුතියි. ඒකට දෙන්නේ නැහැ දුපන්දිනේ. ඒකට මම දැන් ගිහින් පෙන්නන්න යන්නේ. මල්ලක දැන් ගුවන් යාන 6ක් තියෙනවා. මම දැන් ගුවන් යනවා. ඒකට දැන් ගුවන් යානේ මොන වගේව හම්බෙයිද කියලා අපිට. මෙතන වල සේරම ඇවිත් නැති කියලා. තුනක් තියෙනවා. මේ ගිය පාරේ ගෙන මෙල්ලා ඉවිත්නේ. ඒකට මේවා රැස් කරගන්න. මේක තමයි අවශ්‍යම දේ. තවබල මම තව එකක් යනවා. මම කියන්නේ මගේ වීඩියෝ එකෙන් ඔය කාට ප්‍රයෝජනයක් වුණා නම් මේකට ලයික් එකක් දාලා මගේ channel එක subscribe කරන්න. මම ඉදිරියට හිතන් ඉන්නේ මගේ channel එකේ රියව් එකකින් දෙයක් දාන්න.